හලෝ එවරුවන් මම අද ඔයාලත් එක්ක ෂෙයා කරගන්න යන්නේ මගේ වාහනේ සිදු වූ ගැටලුවක් සම්බන්ධව. මේකේ එන්ජින් එකෙන් තමයි එන්ජින් එකේ පොඩි සද්දයක් ආවා. රොඩ් නොක් කියලා තමයි සාමාන්‍යයෙන් ඒකට කියන්නේ. පොඩි සවුන්ඩ් එකක් ආවා. ඒතර මම ගරාජ් කීපයකටම ගිහිල්ලා මේ ප්‍රශ්නේ පෙන්නුවා. සමහර ගරාජ් වලින් කිව්වා වාට එන්ජින් එකක් තියන්න වෙයි. ගොඩක් වෙලාවට බෑරන් එකක් ගිහිල්ලා තමයි ඇත්තේ. හැබැයි ගොඩක් වෙලාවට එන්ජින් එකක් තියාගන්නේ තමයි හොඳ කියලා. පස්සේ මම ගෙදර ඇවිත් මම නිකමට චෙක් කරලා බැලුවා එන්ජින් ඔයිල් තියනවාද කියලා. ඇත්තට මේ වෙලාවේ එන්ජින් ඔයිල් ගොඩක් අඩුයි. මම ඒ වෙලේ කරපු දේ තමයි සම්පූර්ණ එන්ජින් ඔයිල් ටික රිමූව් කරලා අලුතෙන් එන්ජින් ඔයිල් ඇඩ් කරා. ඇඩ් කරලා එන්ජින් එක ස්ටාර්ට් කරලා පොඩි වෙලාවක් ගියාට පස්සේ සම්පූර්ණයෙන්ම ඔයිල් සර්කියුලේට් වුණාට පස්සේ එන්ජින් එක පස්සේ මේ සවුන්ඩ් එක සම්පූර්ණයෙන්ම නැතුව ගියා. ඒතර මේකට ප්‍රධානම හේතුවක් විදිහට තිබුණේ එන්ජින් ඔයිල් අඩුවෙන් වාහනේ පැදපු එක. ඔයාලට මේ වීඩියෝ එකේ ඇතුලේ බලන්න පුළුවන් කොහොමද මේ රොඩ් නොක් සවුන්ඩ් එක ආවේ කියලා. ප්‍රධාන වශයෙන්ම ඔයාලගේ මේ වගේ ප්‍රශ්නයක් තියෙනවා නම් ප්‍රධාන වශයෙන්ම එන්ජින් ඔයිල් චෙක් කරලා බලන්න. ඊට පස්සේ අනිත් දේවල් ගැන හිතලා බලන්න පුළුවන්. බොහොම ස්තුතියි.